මේ තමයි මීඩියම් සයිස් එකට අදාළව මම අහපු පෑන්ටි එකක්. මම අද ඔයාලට කියා දෙන්න හදන්නේ කවදත් හොඳ ඉල්ලුමක් තියෙන පෑන්ටි නිෂ්පාදනයට අදාළව සයිස් 8කින් යුක්ත බ්ලොක් සෙට් එක කියලා දෙන්න. මම මේක කියා දෙන්නේ වීඩියෝ 3කින්. එතකොට ඔයාලට තේරුම් ගන්නත් පහසුයි, මටත් කියා දෙන්න හරිම ලේසියි. මම මේ වීඩියෝ එකෙන් කියා දෙන්නේ extra small, small, medium කියන size 3. ඔයාලා පොතක් අරගෙන පිළිවෙලට ලියාගෙන ඊට නිෂ්පාදන පටන් ගන්න පුළුවන්. ඊට අදාළ රෙදි වර්ග ඒ වගේම අවශ්‍ය රේන්ද පිළිබඳව මම අවසාන වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්නම්. මුලින්ම අපි extra small එකේ බ්ලොක් එක ඇඳ ගනිමු. මම ඔයාලට බ්ලොක් සෙට් එක කියා දෙන්නේ අඟල් වලින්. එතකොට ඔයාලට මේ විදිහටම බ්ලොක් එක කොලයකට ගත්තාම හරි. මුලින්ම තිරස් අතට අඟල් 8ක් ලකුණු කරන්න. අඟල් 8යි. පහළට අඟල් 8මාරක් ලකුණු කරන්න. පහළට අඟල් 8මාරයි. 8මාරයි. 8ක් දිග 8මාරක් උස බොක්ස් එකක් මේ විදිහට ඇඳ ගන්න. මේ තමයි එක්ස්ට්‍රා ස්මෝල් එකට අදාළ පිටුපස කොටස නිර්මාණය කරගන්න ආකාරය. මේ පැත්ත නැම්මට ගන්න ඕනි. ඉන්පසුව මේ පැත්ත අපි අංශය විදිහට තමයි ගන්නෙ. ඉහළ සිට අඟල් 3මාරක් අංශයේ පැත්තෙන් ලකුණු කරන්න. අඟල් 3මාරක්. මෙතන ඉඳන් මේ පැත්තට ලකුණු කරන්න ඕනි අඟල් 2.4න් එකක්. අඟල් 2.4න් එකක්. ඉන්පසුව මේ විදිහට රේඛාවක් ඇඳගෙන එම රේඛාවේ හරිමැද ලක්ෂය ලකුණු කරලා එම ලකුණු කරපු තැන සිට ඉහළට අඟල් 1ක් ලකුණු කරලා මේ විදිහට ඇඳ ගන්න. මේ තමයි එක්ස්ට්‍රා ස්මෝල් වල පිටුපස කොටස. අපි දැන් පිටුපස කොටස කපාගෙන ඉමු. එතකොට ඔයාලට තේරුම් ගන්න පහසුයි එකින් එක කරනකොට. මේ තමයි පිටුපස කොටස. ඉන්පසු අපි ඉදිරිපස කොටස නිර්මාණය කරන්න හදන්නේ පළල අඟල් 8ක් වෙන උසත් අඟල් 8ක් වෙන බොක්ස් එකක් කලින් ආකාරය පරිදිම නිර්මාණය කරගන්න. මම මේ ඉදිරිපස කොටස තමයි නිර්මාණය කරන්නේ. පළල අඟල් 8යි. අංශයේ උස වෙනවා. මේකෙත් අඟල් 3මාරයි. පිටුපස සහ ඉදිරිපස දෙකේම අංශ සමානයි. අඟල් 3මාර මෙතනින් ලකුණු කරනවා. ඉන්පසුව මෙතනදී මෙතන අපි ලකුණු කරන්නේ අඟල් 1.5මාරක්. අඟල් 1.5මාරක්. මේක නැම්මට ගන්නේ පෙර පරිදිම මෙම ලක්ෂ දෙක යා කරලා රේඛාවක් ඇඳලා එම රේඛාවේ හරිමැද ලක්ෂය ලකුණු කරලා
අඟල් 1හමාරක් ඉහළට ඔසවන්න. අඟල් 1හමාරක් ඉහළට ඔසවලා කලින් විදිහටම මේ ආකාරයට ඇඳ ගන්න. මේ තමයි එක්ස්ට්‍රා ස්මෝල් වල ඉදිරිපස කොටස front එක. මම දැන් එම කොටසත් කපලා ඉවත් කරගන්නවා. මේ තමයි ඉදිරිපස කොටස. දැන් අපි කපා ගන්න හදන්නේ panty එකේ මෙන්න මේ කොටස. මේ මෙතන මැද කොටස. ඉදිරිපස සහ පිටුපස කොටස් දෙක කපාගෙන ඉවරයි. මේ කොටස තමයි දැන් කපා ගන්න හදන්නේ. ඒක සඳහා අඟල් 5මාරක් උස අඟල් 5මාරක් උසට බොක්ස් එකක් ඇඳ ගන්න. පළල වෙන්නේ අඟල් 2හමාරයි. අඟල් 2හමාරයි. 2යි කාලයි. පිටිපස කොටසේ අඟල් 2යි කාලනේ තිබුණේ. අඟල් 2යි කාල තමයි බොක්ස් එකේ පළල වෙන්නේ. 2යි කාලයි. 2යි 4යි 1යි. මේක බෑක් කොටසේ පළල. ඉදිරිපස එන්නේ අඟල් 1හමාරයි. අඟල් 1හමාර මේ ආකාරයට ලකුණු කරනවා. මම හිතනවා ඒ කාලේ පේන්නේ නැතුව ඇති කියලා. මම ආපහු කියා දෙන්නම්. අඟල් 5මාරක් උසට අඟල් 2යි කාලක් පළලට කොටුවක් නිර්මාණය කරගන්න. අඟල් 2යි කාල තමයි පිටිපස කොටසේ පළල. ඉදිරිපස කොටසේ පළල අඟල් 1හමාරයි. අඟල් 1හමාර මේ ආකාරයට ලකුණු කරලා පොඩි වක්‍රයක් එන විදිහට මෙන්න මේ ආකාරයට ඇඳ ගන්න ඕනි. මේ තමයි front එක. අඟල් 1හමාරයි. මේ පැත්ත නැම්ම දැන් මම ඒ කොටසත් කපා ගන්නවා. extra small panty-ක් නිෂ්පාදනය සඳහා මේ කොටස් තුන තමයි බ්ලොග් එකකට අවශ්‍ය වෙන්නේ. මම අන්තිම වීඩියෝ එකේදී රෙද්දම තියලා කපලා මහන ආකාරය කියා දෙන්නම්. අපි දැන් ඊළඟට බලමු small size එකේ බ්ලොග් එක කොහොමද සකස් කරගන්නේ කියලා. ඒකට පිටුපස කොටස ඉස්සලාම නිර්මාණය කරගනිමු. අඟල් 8හමාරක් පළලට අඟල් 8හමාරක් පළලට අඟල් 9හමාරක් උසට අඟල් 9හමාරක් උසට කොටුවක් ඇඳ ගන්න. මුලින්ම පළල වෙන්නේ අඟල් 8හමාරයි. කොටුවක් නිර්මාණය කරගන්න. ඉන්පසු අංශය සඳහා උස අඟල් 4ක් ගන්න ඕනි. මෙතන වෙනවා අඟල් 2හමාරක්. අඟල් 2හමාරයි. නැම්මට තමයි මේ පැත්ත ගන්නෙ. කලින් පරිදිම මේ පැත්තට රේඛාවක් ඇඳලා හරි මැද ලක්ෂය ලකුණු කරලා එතන ඉඳන් අඟල් 1ක් ඉහළට ඔසවලා
කලින් පරිදිම මේ ආකාරයට ඇඳ ගන්න. මේ තමයි ස්මෝල් සයිස් එකේ පිටුපස කොටස. මම මෙතනම ඉදිරිපසත් නිර්මාණය කරගන්නවා. පළල වෙන්නේ අඟල් 8මාරයි. 8මාරක් තියෙනවා. උස වෙන්නේත් අඟල් 8මාරයි. අඟල් 8මාරයි. අඟල් 8මාරක් උස, අඟල් 8මාරක් පළල බොක්ස් එකක් මේ ආකාරයට ඇඳගන්න. ඇඳගෙන අංශයට අඟල් 4 ලකුණු කරන්න. මෙතනට අඟල් 2මාරක් ලකුණු කරන්න. අඟල් 2මාරයි. කලින් විදිහටම මෙහෙම රේඛාවක් ඇඳලා හරි මැද ලක්ෂය ලකුණු කරලා එතන ඉඳන් අඟල් 1මාරක් ඔසවලා මේ ආකාරයට ඇඳ ගන්න. මේ පැත්ත නැම්ම මේ තමයි ස්මෝල් සයිස් එකේ ෆ්‍රන්ට් කොටස, ඉදිරිපස කොටස. අපි දැන් මැද කොටසත් නිර්මාණය කරගෙන ඉමු කපන්න කලින්. පළවෙනි එක හොඳට පැහැදිලි වෙන්න තමයි එකින් එකට කපලා මම මුලින් පෙන්නුවේ. මේ බ්ලොක් සෙට් එක නම් ඇඳලා තමයි කපලා පෙන්නන්නේ. අඟල් 2මාරක් පළල, අඟල් 2මාරක් පළලට අඟල් 5මාරක් උසට, අඟල් 5මාරක් උසට මේ ආකාරයට බොක්ස් එකක් ඇඳ ගන්න. මේ පැත්ත නැම්ම මේ පැත්ත, ඒ කියන්නේ ඉදිරිපස කොටසේ පළල අපි දැන් මෙතන එන්න ඕනි අඟල් 1මාරයි. පිටිපස ඉදිරිපස කොටසට එන්න ඕනි අඟල් 1මාරයි. අඟල් 1මාරක් මේ ආකාරයට ලකුණු කරලා තමයි අකුල මේ විදිහට ඇඳගන්නේ. මේක නෙවෙයි හරි එක, මේක හරි එක. එතකොට ඉදිරිපසට එනකොට මේ ප්‍රමාණය කුඩා වෙනවා, පිටුපසට යනකොට මේ ප්‍රමාණය විශාල වෙනවා. මෙතනින් අඟල් 1මාරක් ලකුණු කරලා, අඟල් 1මාරක් ලකුණු කරලා මේ ආකාරයට ඇඳ ගන්න. අතින් ඇඳ ගන්නත් පුළුවන්. මම කලින් ඇඳා වගේ මේ පැත්ත 1මාරයි, මේ පැත්ත 2මාරයි. ස්මෝල් සයිස් එක. අපි දැන් මේක කපාගෙන ඉමු. මේ තමයි ස්මෝල් සයිස් එකේ බ්ලොක් එක. දැන් අපි අඳිමු මීඩියම් සයිස් එකේ බ්ලොක් එක කොහොමද ඇඳගන්නේ කියලා. අඟල් 9ක් පළල, අඟල් 9ක් පළල, අඟල් 9මාරක් උස, අඟල් 9මාරක් උස, අඟල් 9ක් පළල, අඟල් 9මාරක් උස බොක්ස් එකක් මේ ආකාරයට ඇඳගන්න. අංශය සඳහා අඟල් 4මාරක් ලකුණු කරන්න. අඟල් 4මාරයි. මේ පැත්ත නැම්ම අඟල් 9යි, මේ පැත්ත 9මාරයි. පිටුපස කොටස සඳහා මීඩියම් සයිස් එකේ පිටුපස කොටස සඳහා මෙතන පළල වෙනවා අඟල් 2යි 4න් 3ක්. අඟල් 2යි 4න් 3ක්.
කලින් විදිහටම මෙහෙම රේඛාවක් ඇඳලා හරි මැද ලක්ෂය ලකුණු කරලා එතන ඉඳන් අඟල් එකක් ඉහළට ලකුණු කරලා මේ විදිහට ඇඳ ගන්න. දැන් අපි ඉදිරිපස කොටසක් නිර්මාණය කරගනිමු. අඟල් 9ක් පළල අඟල් 9ක් උස බොක්ස් එකක් මේ ආකාරයට ඇඳ ගන්න. අංශය සඳහා අඟල් 4.5ක් ලකුණු කරන්න. මෙතන ප්‍රමාණය ඉදිරිපස සඳහා මේ ප්‍රමාණය වෙනවා අඟල් 1/4න් 3ක්. අඟල් 1/4න් 3යි. මේ විදිහට ඇඳලා හරි මැද ලක්ෂය ලකුණු කරලා එතන ඉඳන් ඉහළට අඟල් 1/4න් 3ක් ලකුණු කරන්න. 1/4න් 3ක්. මෙතන අඟල් 1යි. ඉන්පසුව මේ ආකාරයට ඇඳ ගන්න. මේ පැත්ත නැම්ම මේ තමයි ෆ්‍රන්ට් එක ඉදිරිපස කොටස මීඩියම් සයිස් එකේ. අපි දැන් මැද කොටස නිර්මාණය කරගනිමු. ඒ සඳහා අඟල් 6ක් උස අඟල් 6ක් උස අඟල් 6ක් උසට මෙතන වැඩිම ප්‍රමාණය වෙන්නේ අඟල් 2/4න් 3. අඟල් 2/4න් 3ක් පළල බොක්ස් එකක් මේ ආකාරයට ඇඳ ගන්න. මෙතන තියෙනවා අඟල් 2/4න් 3ක්. ඉදිරිපස සඳහා තියෙනවා අඟල් 1/4න් 3ක්. අඟල් 1/4න් 3 මෙතනින් ලකුණු කරලා මේ ආකාරයට කර්ව් හැඩයක් දීලා නිර්මාණය කරගන්න. මේක නැම්ම මීඩියම් සයිස් එක. අපි දැන් ඒ බ්ලොක් කොටසත් කපාගෙන ඉමු. මේ තමයි මම කපාගත්ත බ්ලොක් කොටස් ටික. මීඩියම් සයිස් එක, ස්මෝල් සයිස් එක සහ එක්ස්ට්‍රා ස්මෝල් සයිස් එක. මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට කියා දෙනවා large size එක, XL size එක සහ 2XL size එකේ බ්ලොක් කොහොමද සකස් කරගන්නේ කියලා. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී නැවත අපි හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. bye.